ආයුබෝවන් කොහොමද ඔයාලට? අදත් ඔයාලා හැමෝම කළුතර කිචන් YouTube channel එකට තාම ආදරෙන් පිළිගන්නවා. අද මගේ වීඩියෝ එකෙන් මං හදන්න යන්නේ ඕනෑම වෙලාවකට කන්න පුළුවන් බිත්තර බටර් oven නැතිව පහසු අමුද්‍රව්‍ය යොදාගෙන ගෙදරදීම හදාගන්න පුළුවන් කේක් එකක් හදන ආකාරයයි. අපි බලමු අවශ්‍ය අමුද්‍රව්‍ය මොනවද කියලා. පාන් පිටි ග්‍රෑම් 150යි, කිරි මිලිලීටර් 150යි. මෙතනදී ෆ්‍රෙෂ් මිල්ක් හෝ පිටිකිරි යොදා ගන්න පුළුවන්. සීනි ග්‍රෑම් 100යි, පොල් තෙල් මිලිලීටර් 50යි. පොල් තෙල් වෙනුවට මාගරින් හෝ බටර් දිය කරලා එකතු කරගන්න පුළුවන්. බේකින් පවුඩර් තේ හැඳි 2යි, ලුණු තේ හැඳි කාලයි, කලරින් බිඳුවක් සහ වැනිලා තේ හැඳි 1ක්. මේ දෙකම අත්‍යවශ්‍ය නැහැ. මම මුලින්ම බෝල් එකකට හලාගත්ත පාන් පිටි ග්‍රෑම් 150 එකතු කරගන්නවා. ඒකටම පිරිසිදු පොල් තෙල් මිලිලීටර් 50ත් එකතු කරගන්නවා. මෙතනදී ඔයාලට බටර් හෝ මාගරින් දිය කරලා එකතු කරගන්න පුළුවන්. ලුණු කුඩු තේ හැඳි කාලක් දාලා මේ වගේ කලවම් කරගන්නවා. කලවම් කරගන්න ලී හැන්දක් හෝ ස්පැචුලා එකක් භාවිතා කරන්න පුළුවන්. ඒකටම හලාගත්ත බේකින් පවුඩර් තේ හැඳි 2ක් දාගන්නවා. ඔයාට බේකින් සෝඩා තියෙනවා නම් බේකින් පවුඩර් වලින් තේ හැඳි 1ක් සහ බේකින් සෝඩා වලින් තේ හැඳි 1ක් වෙන්න දාගන්න. දැන් මම සීනි ග්‍රෑම් 150ක් දාගන්නවා. මම සීනි ටික කුඩු කරගෙන තමයි එකතු කරගත්තේ. එතකොට අපිට සීනි ටික ඉක්මනින් දිය කරගන්න පහසු නිසා ඒ ටිකත් කලවම් කරගෙන කිරි මිලිලීටර් 150න් භාගයක් දාගෙන කලවම් කරගන්නවා. මෙතනදී ඔයාලට පිටිකිරි හෝ ෆ්‍රෙෂ් මිල්ක් යොදා ගන්න පුළුවන්. දැන් මම ඉතිරි කිරි ටික දාගන්න කලින් වැනිලා තේ හැඳි 1ක් හා කහ පාට කලරින් බිඳුවක් එකතු කරගන්නවා. මේ දෙකම අත්‍යවශ්‍ය නැහැ. තියෙනවා නම් විතරක් දාගන්න. දැන් මං ඉතිරි කිරි ටිකත් දාගෙන මේ විදියට හොඳින් කලවම් කරගන්නවා. ඝනකම වැඩි නම් කිරි තේ හැඳි 1ක් හෝ 2ක් එකතු කරගන්න පුළුවන්. දිය වැඩි නම් පාන් පිටි තේ හැඳි 1ක් හෝ 2ක් එකතු කරගන්න පුළුවන්. මේ වගේ පදමට තමා කේක් බැටර් එක තියෙන්න ඕනේ. මේ වගේ වැක්කිරෙන පදමට ගන්න. දැන් අපි කේක් එක දාන ට්‍රේ එක අරගෙන තෙල් හෝ මාගරින් ට්‍රේ එක වටේට ගාලා තෙල් කොලයක් හරි පාච්මන් පේපර් එකක් හරි දාලා ඒක උඩිනුත් තෙල් ටිකක් ගා ගන්නවා. දැන් මගේ කේක් බැටර් එක ඒකට දාගන්නවා. මම අද ලිපේ තමා කේක් එක බේක් කරගන්නේ. ඒ සඳහා මම මේ වගේ රයිස් කුකර් එකේ පොට් එක තමා ගත්තේ. මම මේ භාජනයේ ලිපට තියලා විනාඩි 5ක් විතර පියනකින් වහලා අඩු ගින්දරේ ෆ්‍රී හීට් කරගන්නවා. විනාඩි 5කට පස්සේ මේ වගේ රඳවනයක් දාලා ඒ රැක් එක උඩ කේක් බැටර් එක දාපු තැටිය තියලා පියනෙන් වහගන්නවා. පියනේ සිදුරක් තියෙනවා නම් ඒකත් වහගන්න. දැන් අපි අඩුම ගින්දරේ කේක් එක බේක් කරගමු. ඉතින් ඔයා මගේ කළුතර කිචන් YouTube channel එකට අලුත් කෙනෙක් නම් විතරක් channel එක subscribe කරලා bell icon එකත් all දාලා තියාගන්න. එතකොට මම දාන හැම රසවත් වීඩියෝ එකක්ම ඔයා ළඟටම ගෙන්න ගන්න පුළුවන්. දැන් මේ විනාඩි 40කට විතර පස්සේ මගේ කේක් එක ලස්සන පාටට හොඳින් බේක් වෙලා තියෙනවා. කේක් එක නිවෙන්න විනාඩි 6-7ක් තියාගෙන ඉඳලා තමා මම කේක් එක කපාගන්නේ. මේ බලන්න ඇතුළ හොඳින් බේක් වෙලා තියෙනවා. පුළුන් වගේ සොෆ්ට් එකට තියෙනවා. මගේ මේ වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට ලයික් කරන්න. ඔයාලත් කේක් ගණන් වැඩි මේ කාලේ මේ වගේ බිත්තර oven බටර් නැතිව ගෙදරදීම කේක් එකක් හදලා රස බලන්න. බිත්තර බටර් නැහැයි කියලා රසේ නම් කිසිම අඩුවක් නැහැ. ඔයාට අවශ්‍ය නම් අයිසින් කරගන්නත් පුළුවන්. මේ ගැන මම කියනවට වඩා ඔයත් මේ විදිහේ කේක් එකක් හදලා රස බලලම ඒ ගැන මට කමෙන්ට් කරන්න. එහෙනම් ආයෙත් රසවත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම නිරෝගිමත් සුබ දවසක්. මාත් එක්ක එකතු වුණු ඔයාලා හැමෝටම බොහොම ස්තුතියි.